ආ මේ ලයින් එක චෙක් කරලා මේ. ආ ලයින් එක හරිද? ලයින් එක හරි වගේ. ආ කවුද කතා කරන්නේ? දැන් මොන බෝඩ් එකේ මේ වතුර ආවද දැන්? ඔව් වතුර එනවා. ආ එහෙනම් මේ පොල් මුඩ්ඩක් අරන් පොඩ පොද ගන්නවා. ආ හා පොඩ්ඩක් ඉන්නකෝ. ආ ඔයා මේ බෝඩ් බෝඩ් එන්නේ. ඔව් මිස් කියන්නේ. හෙලෝ. ඔව් මිස් කියන්නේ. ආ හා හා හා. ආ මොකද කිව්වේ ඇහුන්නේ නෑනේ. ආ මේ මේ පොක පොඩ්ඩක් හෝද ගන්න මේ පොල් මුඩ්ඩක් අරගෙන. ආ හා හා. ආ අර දාපු අයද? ඔව් දාපු අය තමයි. ආ ඒ දාපු කොයි එක්කෙනාද මේ? අය කළු එක්කෙනා. කළු කොයි එක්කෙනාද? උස උස එක්කෙනා. කළු උස එක්කෙනා. අන්න අය තට්ට තියෙන. තට්ටේ ආ හා හා. අනේ මේ මම පොඩ හෝද ගන්න නම් ඈ. ආ හා හා. පොල් මුඩ කරන් හෝද ගන්න ඈ. ඇයි කොල්ලෝ උඹ පුකේ අමාරුවක් තියනවද? පුක දෙන්න එපා කැරියා හරිද? අනේ මං අනේ මහත්තයා පොඩ හෝද ගන්න ඈ. කැරි බල්ලා තියපන් හුදු. අනේ මහත්තයා මේ පොඩ හෝද ගන්න මහත්තයා. හරිද? පුක හෝද ගන්න. තෝගේ නම්බර් එක මං දැන් දෙනවා SMS ඔය හිර තිය. අනේ අනේ මහත්තයා පොඩ පොඩ හෝද ගන්න පොල් මුඩ ගැල්ල. තෝ බලන් හිටපිය දැන් දෙනවා නිව්සන්ස් කෝල් එකට තෝගේ ජොබ් එක ගහලා යන්න බලන්න මගේ නම්බර් එක මගේ නැත්තම් තෝ බලන්න හරිද? මගේ සීරියල් අයිඩි තියෙනවා කැරියා. අනේ මහත්තයා. පුක දෙන්න එපා හරිද? තෝ කැරියා වෙන්න එපා මගේ සීරියල් අයිඩි එක තෝට මං ආපහු බලන් වැඩේ කරන්න හැටි බලගන්න තෝ. අනේ මහත්තයා. අනේ හරිද? අනේ වතුර එනවත් දැන් කියන්නේ පොඩ පොඩ වතුර පුත්තික පුතෝ වතුර තෝ පුක හොදගම් කාලකන්ණි වෙච්ච උතා. දැන් බලන්න තෝට හෙට ජොබ් එකට වෙන්නේ මොකද කියලා. අනේ. කැරි බල්ලා. අනේ. තෝගේ නම්බර් එක මෙතන වැටෙනවා. තෝ හිතන්න එපා මගේ සීරියල් අයිඩි නෑ කියලා හරිද? අනේ කැරියා. අනේ මහත්තයා මං රස්සාවක් නේ මහත්තයෝ කරන්නේ. මහත්තයා මහත්තයෝ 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 තෝ තෝ පුක හොදලා පුකේ ඇඟිල්ල ගහලා තෝ හොදගන්. ඊට පස්සේ මං තෝට වැඩේ කරා හෙට උදේ තෝගේ ජොබ් එකට මං ගේම දෙන්නම්. තෝ බලන් හිටපිය හරිද? අනේ මහත්තයා පොඩ පොඩ මෙහා ගන්නකො. සනීපයි නේද තෝටද? අනේ මහත්තයා පොඩ්ඩක් ඉන්නකෝ මහත්තයා. තෝට එතකොට සනීපයි නේද? අනේ මහත්තයා පොඩ්ඩක් අහගන්න මහත්තයා පොඩ්ඩක් පොඩ්ඩක් අහගන්නකෝ. තෝට එතකොට තෝට සනීපයි නේද? මහත්තයා පොඩ්ඩක් අහගන්නකෝ මං කියන තෝට සනීපයිද මං මේ කියන එක? අනේ මහත්තයා පොඩ්ඩක් අහගන්න. කියපිය මං කියන එක සනීපයිද එතකොට? අනේ මහත්තයා පොඩ්ඩක් අනේ සනීප අහගන්න කියපිය හුස්ම උදා. අනේ මහත්තයෝ මගේ මාමා සනීප නෑන්ලු. මාමා? මගේ මාමා සනීප නෑන්ලු. ආ කියපිය කියපිය. අනේ මහත්තයෝ මම මේක අයිස් වතුර එනවද මහත්තයාට? වතුර එනවා යකෝ. එන පොක පොඩක් හෝද ගන්නකෝ. තෝ තෝ වතුර නේද හදලා දුන්නේ මට? ඇවිල්ලා. පඩයා. තෝගේ නම කියපිය. තෝගේ නම කියපිය. මම අනේ මහත්තයෝ මේ මේ මහත්තයෝ වතුර එනවා කියනවද දැන් ඇත්තටම එන? වතුර තෝගේ පුකෙන් එනවා ඇති. හරිද? තොට දැන් තොට දැන් මං දැන් තෝගේ මේ නම්බර් එකත් එක්ක දැන් දෙනවා. තෝ දැන් ගත්ත නම්බර් එක මගේ CL අයි තියෙනවා. තෝගේ නම්බර් එකත් එක්ක මං තොට දෙනවා. හරිද? තෝගේ ජොබ් එකට කෙලව ඊට පස්සේ. ඊට පස්සේ තෝ පුකේ ඇඟිල්ල ගහන පුති එක. හරිද? තෝ මට ආපහු කතා කරුවොත් ආපහු කතා කරුවත් නැතත් තෝගේ ජොබ් එකට මං කෙලනවා ඊට පස්සේ. අනේ.